වැඩි තියෙනවා වගේ තමයි මවුස් එක අන්බොක්ස් කරන්න තියෙන්නේ. ගේම් ගහන ඔයාලට අතේ තියෙන බජට් එකට ගන්න පුළුවන් මවුස් එකක් තමයි මේ මං ළඟ තියෙන්නේ. මේ තියෙන්නේ Fantech X9 Thor Gaming RGB wired mouse එක. මේ මවුස් එක ගැන කිව්වොත් ඉතින් 4800 වෙනකන් DPI ඔයාලට මේකේ චේන්ජ් කරගන්න පුළුවන් වගේම රේන්බෝ ලයිටින් මේකේ අඩංගු වෙනවා. ඒත් එක්කම විශේෂම දේ තමයි 7 macro buttons මේකේ ඔයාලට කන්ට්‍රෝල් කරගන්න පුළුවන් විදිහට. ඒ කිව්වේ ගේම් ගහද්දි වෙඩි තියන්න, රීලෝඩ් කරන්න, අන්න ඒ වගේ දේවල් වලට මේ මවුස් එකේ ගොඩක්ම ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් අපි අන්බොක්ස් කරලා බලමු මේ මවුස් එක මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. බොක්ස් එක අන්බොක්ස් කරපු ගමන් අපිට තියෙනවා load your weapon කියලා. ඒ කියන්නේ වෙඩි තියනවා වගේ තමයි මවුස් එක අන්බොක්ස් කරන්න තියෙන්නේ. අපි අන්බොක්ස් කරලා බලමු. බොක්ස් එක එළියට ගන්නවා අපි. Fantech logo එක තියෙනවා බොක්ස් එකේ. Stop dreaming, start winning කියලා තියෙනවා. මවුස් එක අන්බොක්ස් කරනවා අපි. ඉතින් මේ මවුස් එකේ කේබල් එක ගැන කිව්වොත් බ්‍රේඩඩ් කේබල් එකක් තමයි ඔයාලට දැක ගන්න පුළුවන් ඉන්නේ. මේ කේබල් එක ගොඩක් හොඳයි. බොක්ස් එකෙන් එළියට ගත්තාම මාර ලස්සන පෙනුමක් තියෙනවා මේ මවුස් එක. හරිම පුරුබුහුටි පෙනුමක් තියෙන මවුස් එකක්. අතට මාර විදිහටම අල්ලගෙන හොඳට ගේම් එක ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඔයාලට මැක්‍රෝ බටන් හතක් බලා ගන්න පුළුවන්. 1 2 3 4 5 6 7. තව දෙයක් කියන්න තියෙනවා. මේකට විශේෂයෙන් සොෆ්ට්වෙයාර් එකක් තියෙනවා Fantech එකේ. ඉතින් මේ මවුස් එක රුපියල් 3000කට FastX අපෙන් ඔයාලට බයි කරන්න පුළුවන්. දවස් දෙකක් ඇතුළත ඔයාලා ගෙදරටම මේක ඩෙලිවර් කරනවා වගේම වාරික තුනකට ගෙවන්න කොකෝ පේමන්ට් අපි ඇක්සෙප්ට් කරනවා. මේ වගේ ප්‍රොඩක්ට් රිවිව්ස් ගැන ඉස්සරහටත් දැනගන්න ඕන නම් FastX අපිව ෆලෝ කරලා තියාගන්න.